හරි අපි එහෙනම් දැන් වැඩේ පටන් ගමු. ඉස්සෙල්ලම තියෙන්නේ ඔයාගේ Windows 10 DVD එක ඔයාගේ DVD writer එකට දාගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් on කරන්න කම්පියුටරේ. මම එහෙනම් දැන් කම්පියුටරේ on කරනවා. කම්පියුටරේ on කරලා BIOS වලට යන්න අවශ්‍යත් නැහැ. logo එකත් එක්ක යටින් එනවා පොඩි මැසේජ් එකක්. ඉතින් මේ මැසේජ් එක පොඩ්ඩක් තේරුම් ගන්න ඕන. හැබැයි තප්පර කීපයක් තමයි තියෙන්නේ. ඒ තප්පර කීපය ඇතුළත ඒ කී එක ප්‍රෙස් කරන්න ඕන. නැත්තම් ඔයාගේ මෙහෙයුම් පද්ධතිය ඕපන් වෙනවා. පැහැදිලිද? එහෙම නැත්තම් ඔයාලට කෙලින්ම පුළුවන් BIOS වලට ගිහිල්ලා කෙලින්ම DVD writer නේද? DVD writer select කරලා දෙන්න. එතකොට hard එක read වෙන්නේ නැහැ. කෙලින්ම writer තියෙන CD එක තමයි run වෙන්නේ. එතකොට Windows CD එකක් නම් ඒක run වෙනවා. ඉතින් මම එච්චර ලොකු වැඩකට යන්නේ නැහැ. හරිම ලේසි වැඩක් තියෙන්නේ. කම්පියුටරේ on කරනවා මම. කම්පියුටරේ on කරද්දී logo එකක් එනවා. ඉතින් ඔයාලට පේනවා මේකේ තියෙනවා F11 boot menu කියලා තියෙනවා. ඉතින් මම F11 key එක press කරනවා. එතකොට ඔයාලට එනවා menu එකක්. මේ menu එකකින් කියන්නේ මෙතනින් එහාට මේක run වෙන්න ඕන hard disk එකෙන්ද එහෙම නැත්නම් CD එකෙන්ද කියලා තමයි මේ අහලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට USB pen එකකට Windows 10 දාගෙන ඔයාලට පුළුවන් මේ වැඩේ ඒ විදිහටත් කරන්න. මෙතනින් එහාට ඔයා තීරණය කරන්න ඕන DVD bootable CD එකෙන්ද ඔයා boot කරන්න එහෙම නැත්නම් USB pen drive එකෙන්ද ඔයා boot කරන්නේ කියන එක ඔයා තීරණය කරන්න. හැබැයි CD එකෙන් සහ USB pen එකෙන් කියන දෙකෙන්ම පුළුවන් Windows install කරන්න. හරි. මෙතනදී මම CD එකක් DVD එකක් දාලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මම දෙනවා DVD writer එක. ඉතින් keyboard එකෙන් down key එක press කරගෙන මම එනවා DRW කියලා තියෙන menu එකක්. ඒ කියන්නේ DVD writer එක. ඒක මම select කරනවා. select කරලා ඔයාලට enter කරන්න තියෙන්නේ. enter කරද්දී ඔයාලට උඩින් menu එකක් එනවා. ඒ වගේම තිත් කීපයක් යනවා. ඉතින් ඒ තිත් කීපය ගිහිල්ලා ඉවර වෙන්න ඉස්සෙල්ලා ඔයා keyboard එකේ මොන හරි key එකක් press කරන්න ඕන. එතකොට තමයි CD එක run වෙන්න පටන් ගන්නෙ. ඉතින් මම මේක enter කරනවා. ඊට පස්සේ මම අර කියපු විදිහටම මේ විදිහට මම keyboard එකේ key එකක් press කරා. දැන් මෙතනින් එහාට run වෙන්නේ අපේ DVD writer තියෙන DVD එක තමයි run වෙන්නේ Windows 10 DVD එක. හරි. පොඩි වෙලාවක් logo එකත් එක්ක load වෙලා මෙන්න මේ වගේ menu එකක් එනවා. ඉතින් මෙතනදී ඔයා language එක ඒ දේවල් select කරන්න යන්න එපා. කෙලින්ම next කියලා දෙන්න. මම next කියලා දෙනවා. ඊට පස්සේ install කියන එක දෙන්න. එතකොට ඔයාලට මේ විදිහට load වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට load වුණාන් පස්සේ මෙන්න මේ වගේ window එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ටික් එකක් දෙන්න. ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් custom install windows කියන මේ menu එක click කරන්න. මෙතනදී ඔයාලට පේන්නේ මේ අපේ hard disk එක. ඉතින් මේ hard disk එකේ පොඩි දේවල් ටිකක් තියෙනවා. ඔයාලට partition වලට කඩා ගන්න ඕන නම් මේක format කරන්න ඕන නම් ඒ දේවල් කොහොමද කරන්නේ කියලා දැන් බලා ගන්න. මේ partition එක මම කඩන්නම් ඉස්සෙල්ලම කොටස් දෙකකට කඩන්න යන්නේ. ඉතින් GB ඉස්සෙල්ලා මම මේක format කරගන්නවා මේ විදිහට. format කරගද්දී ඔයාලට පේනවා GB 76ක් වගේ තමයි තියෙන්නේ නේද? ඉතින් මම මේක partition කරගන්න යන්නේ. ඉතින් මේ partition එකත් මම delete කරගන්නවා. එතකොට මේ දෙක එකට එකතු වෙනවා. මේකත් මම delete කරගන්නවා. එතකොට එක partition එකක් වෙනවා. හරි. දැන් ඔයාලට format දෙන්නෙත් නැහැ, delete දෙන්නෙත් නැහැ. දැන් ඔයාලට තියෙන්නේ මේක partition කරගන්න. ඉතින් GB 76ක් තියෙනවා. මම මේකේ දෙනවා GB 18කට මම කඩා ගන්නවා. ඊට පස්සේ මම apply කරනවා. මෙතන type කරගන්න පුළුවන්, mouse එක පාවිච්චි කරන්නත් පුළුවන්, keyboard එක පාවිච්චි කරන්නත් පුළුවන්. apply. ඊට පස්සේ මේ message එකක් එනවා මේක okay කරන්න. okay කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් partition එකක් කැඩුනා. 18ක් කියලා දුන්නේ හැබැයි 17ක් ආවේ. ඉතින් ඒක ඒ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ
මේක අපිට යූස් කරන්න බෑ. මේ දෙක තමයි අපිට යූස් කරන්න පුළුවන්. හරිද? ඉතින් මෙතන මේක මේ විදිහට තිබුණොත් එහෙම මේ hard එක පෙන්වන්නේ නැහැ. ඒ නිසා ඔයාලට පුළුවන් මේ new කියන එක උඩ ක්ලික් කරලා නැවත apply දෙන්න. හරි. ඉතින් අර විදිහට තිබුණොත් එහෙම ඔයාලට මේ hard එකේ partition එක computer format කරලා ඉවරුනන් පස්සේ Windows ගහලා ඉවරුනන් පස්සේ පාවිච්චි කරන්න හම්බෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ partition දෙකෙන් එක partition එකකට Windows install කරන්න. ඉතින් මම මේකත් format කරගන්නවා. මේ partition එකත් ඒ වගේම මේ partition එකත් මම format කරගන්නවා. partition කරලා තියෙන මේ partition නැවත එකතු කරගන්න පුළුවන්. නැවත delete කරලා මේ විදිහට මම මේක ඉස්සෙල්ලාම delete කරනවා. ඊට පස්සේ මේක delete කරනවා. ඊට පස්සේ මේකත් delete කරනවා. ඉතින් මේ විදිහට තමයි partition කඩාගන්නේ. ඒ වගේම නැවත එකතු කරගන්නේ. හරි. මම partition කඩන්න නැතුවම apply දෙනවා. right. ඊට පස්සේ ඔයාලා කැමති නම් ඔයා partition කරගන්න GB 500 hard එකක් වගේ නම් ඉතින් partition කරගන්න පුළුවන්. මොකද ඔයාලට data දාගන්න තවත් partition එකක් ඒ වගේම Windows file තියාගන්න අවශ්‍යයි. install වෙන මේ Windows CD එකේ files system files නේද? එතකොට ඒක යන්නේ C එකට. ඒකට partition එක වෙනෙන්ම අවශ්‍යයි. ඉතින් hard එකේ capacity එක ටිකක් වැඩිපුර තියෙනවා නම් partition කරගන්න එක හොඳයි. ඉතින් මේ hard එකේ capacity එක අඩු නිසා මම partition කරගන්නේ නැහැ. මම නැවතත් format කරන්න. format කරලා next කියලා දෙනවා. දැන් මේ next කියලා දුන්න ගමන් Windows CD එක install වෙන්න පටන් ගන්නවා. හරි මම next කියලා දෙනවා. ඉතින් මේ විදිහට 100%ම fill වෙන්න ඕන install වෙලා. එතකන් අපිට ඉන්න වෙනවා පොඩි වෙලාවක්. පොඩි වෙලාවක් කියලා කියන්නේ ඔයාගේ PC එකේ RAM එකේ capacity එක කොච්චරද ඒ අනුව මේ වෙලාව වෙනස් වෙන්න පුළුවන්. capacity එක හොඳට තියෙනවා නම් විනාඩි 30ක් විනාඩි 20ක් වගේ කාලයක් ඇතුළත Windows install වෙලා ඉවර වෙනවා. ඒ වගේම capacity චුට්ටක් අඩුයි වගේ නම් 2GB වගේ නම් 4GB වගේ නම් විනාඩි 35ක් 40ක් සමහරට 45ක් වෙන්නත් පුළුවන් install වෙන්න යන වෙලාව. අපි එහෙනම් බලමු මේක install වුණාන් පස්සේ ඉතුරු වැඩ ටික කොහොමද සිදු කරගන්නේ කියලා. හරි. 160ක් වගේ දැන් fill වෙලා තියෙනවා. තවත් දෙයක් ඔයා මතක තියාගන්න ඕන. ඒ දේ තමයි දැන් මේ විදිහට මේක install වෙලා auto PC එක restart වෙනවා. ඊට පස්සේ on වෙද්දී ඔයා අර කරපු කිසිම දෙයක් කරන්න එපා. ඉබේම ස්වයංක්‍රීයම ඊගාව ස්ටෙප් එකට යන්න දෙන්න. කිසිම දෙයක් කරන්න එපා. F11 කී එක එහෙම ප්‍රෙස් කරන්න එපා. නැවත ඔයාට සිදුවේයි මේ විදිහටම සිදු කරන්න ආපහු මුලට ඇවිල්ලා. ඒ නිසා කිසිම දෙයක් කරන්න එපා. මේ දේ ඉවර වුණාන් පස්සේ ඔටෝ මේ කම්පියුටර් එක රීස්ටාර්ට් වෙලා නැවත ඔන් වෙලා ඊගාව ස්ටෙප් එකට ස්වයංක්‍රීයව යනවා. මේ PC එක i5 4th gen PC එකක්. RAM එක තියෙනවා 8GB. ඉතින් ඒ නිසා පැය කාලක්වත් යන එකක් නැහැ. ඉතා ඉක්මනින් install වීම සිදු වෙනවා. PC එකේ speed එක මත තමයි RAM එක සහ processor speed එක මත තමයි මේ වෙලාව වැඩි වෙන්නේ හෝ අඩු වෙන්නේ. දැන් 82යි. හරි. 100%ක් installing කියලා පේනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ටික් 3ක් වැටලා තියෙනවා. ඊග අප්ඩේට් එක තමයි installing update එක තමයි යන්නේ. ඒකත් හරි. ඊට පස්සේ finish up කියන menu එකටත් right එකක් වැටුණාන් පස්සේ මේ විදිහට PC එක restart වෙනවා. ඊට පස්සේ නැවත on වෙනවා PC එක. ඉතින් කිසිම දෙයක් press කරන්න එපා. ස්වයංක්‍රීයව run වෙන්න දෙන්න. එතකොට ඊගාව step එකට යනවා. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් express
setting කියන එක දෙන්න. මොකද මේ අපිට custom settings වලට ගිහිල්ලා හදාගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඒ දේවල් අපිට පුළුවන් පස්සේ Windows 10 install වුණාන් පස්සේ ඔයාට ඒ settings හදාගන්න. ඉතින් මම express setting click කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් username එක දෙන්න. PC එකට username එකක් අනිවාර්යයෙන්ම දෙන්න ඕන. username එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් password එකක් දෙන්න. ඒ වගේම ඒ password එකම නැවතත් confirm password එක විදිහට දෙන්න. ඒ වගේම තමයි hint password එකක් දෙන්න පුළුවන්. hint password එකක් කියලා කියන්නේ ඔයාට password එක මතක් වෙන්න මොකක් හරි ඔයාටම hint එකක් ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් hint එකක් කියලා කියන්නේ තමන් දාපු password එක මතක් වෙන්න. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයාගේ අම්මගේ නම සම්බන්ධ කරලා ඔයා password එකක් හදනවා. අපි නිකමට හිතුවොත් එහෙම සඳමාලි කියලා හිතන්නකෝ. සඳමාලි @123 මේ වගේ password එකක් හදනවා. ඉතින් ඔයා දන්නවා ඒ නම ඔයාගේ අම්මගේ කියලා. ඒ password එකට දාපු නම. ඉතින් ඔයාට දාන්න පුළුවන් mother කියලා දාන්න පුළුවන් මේ hint එකට. mother කියලා ඔයාට type කරලා දාන්න පුළුවන්. එතකොට ඔයාලට මතක් වෙනවා අම්මගේ නම තමයි දාලා තියෙන්නේ කියලා. හැබැයි කවුරු හරි දැක්කොත් එහෙම ඒ අම්මගේ නම type කරත් තවත් ඔයා symbols ඒ වගේම numbers මේකට දාලා තියෙනවා. ඒවා හරියටම වදින්නේ නැහැනේ. අම්මගේ නම විතරක් ගැහුවට. එතකොට හැබැයි ඔයා මේ pattern එක දන්න නිසා ඔයාට පුළුවන් මේ ඒ password එක අමතක වුණොත් එහෙම නැවත මේ hint password එකකින් නැවතත් මතක් කරගන්න. හරි. මම ඉතින් මෙන්න මේ විදිහට username එක සහ password එක දීලා hint password එකකුත් දීලා next කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අවසානම අදියර තමයි මේ සිද්ධ වෙන්නේ. මෙතනින් පස්සේ අපේ පරිගණකයට Windows මෙහෙයුම් පද්ධතිය දාලා ඉවර කරන අවසානම step එක තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. හරි. දැන් මෙතනින් පස්සේ Windows open වෙනවා. ඉතින් ඔයාලට පේනවා දැන් Windows 10 install වෙලා ඉවරයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි Windows 10 ඉතා නිවැරදිව install කරන්නේ. ඔයා තාමත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. යාළුවෝ හැමෝටම share කරන්න, like කරන්න, ප්‍රශ්න තිබ්බොත් comment කරන්න. ඊගා වීඩියෝ එකේදී මම අරන් එනවා Windows 7 කොහොමද install කරන්නේ කියලා. Windows 10 වගේ නෙමෙයි Windows 7 චුට්ටක් වෙනස් වෙනවා settings. බොහෝ දුරට සමානයි. නමුත් පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. ඉතින් Windows 10 වගේම තමයි Windows 8, Windows 8.1 කියන OS දෙකම install කරන්න මේ Windows 10 එක වගේම තමයි. හැබැයි චුට්ටක් විතර වෙනස් වෙනවා Windows 7 install කරන විදිය. ඉතින් ඒකේ වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ඊගා වීඩියෝ එක විදිහට මම අරන් එනවා. එතෙක් ඔයාලා ඔක්කොටම සුබ දවසක් ආයුබෝවන්.